ආයිබෝන් අද වීඩියෝ එක ස්ලෝ මෝෂන් වීඩියෝ හදන්න කැමති ඔයාට මම මේකට යූස් කරන්නේ DSLR කැමරා එකක් canon 700D කියන කැමරා එක තමයි මම මේකට යූස් කරන්නේ අපිට කරන්න තියෙන්නේ කැමරා එකෙන් රෙකෝඩ් කරලා ඒක ප්‍රීමියර් වල දාලා අපේ ෆ්‍රේම් රේට් එක හදන්න විතරයි පොඩි එඩිට් එකක් කැමරා එකෙන් රෙකෝඩ් කරන්න කලින් අපි පොඩි සෙටින්ග්ස් කිහිපයක් හදාගෙන ඉන්න ඕන කැමරා එකේ ඒක හදාගත්තට පස්සේ අපිට පුළුවන් අපේ වීඩියෝ එක රෙකෝඩ් කරගන්න එහෙනම් අපි බලමු කොහොමද අපේ කැමරාවේ සෙටින්ග්ස් හදාගෙන වීඩියෝ එක රෙකෝඩ් කරගන්න කියලා. ඊට පස්සේ අපි ප්‍රීමියර් ප්‍රෝ වලට දාලා අපේ වීඩියෝ එක එඩිට් කරගමු. හරි අපේ කැමරාව මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. මම ඉස්සෙල්ලාම වීඩියෝ රෙකෝඩින් මෝඩ් එකට shift කරගන්නවා. ඊට පස්සේ අපිට කැමරාව මැනුවලි මෝඩ් එකට shift කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට කැමරාවේ මෙනු එකට යන්න පුළුවන්. එතන settings යටතේ අපිට යන්න ඕන movie recording size කියන එකට. එතනින් මම තෝරනවා 50 fps කියන settings එක. හරි ඒ විදිහට අපි 50 fps තෝරගත්තාම අපිට තව එක වෙනස්කමක් කරන්න තියෙනවා ඒ තමයි වීඩියෝ සිස්ටම් කියන එක අපි ස්විච් කරන්න ඕනේ NTSC කියන එකට. එහෙනම් ස්විච් කරගත්තාම අපි දැන් අපේ ස්ලෝ මොෂන් වීඩියෝ එක රෙකෝඩ් කරගමු. හරි ඒ විදිහට රෙකෝඩ් කරගත්ත වීඩියෝ ක්ලිප්ස් වලට කීපයක් මෙතන බලා ගන්න පුළුවන්. මම මෙතන වීඩියෝ ක්ලිප්ස් පහටම දාන්න බලාපොරොත්තු වෙන්නේ මම එක වීඩියෝ ක්ලිප් එකකට දාලා ඔයාලට කරලා පෙන්නන්න. ඊට පස්සේ ඔයාලට ඇතිතරම් වීඩියෝස් වලට මේ ඉෆෙක්ට් එක දාගන්න පුළුවන්. හරි. මම මේ වීඩියෝ එක සිලෙක්ට් කරලා ඒක ඇද ගන්නවා මගේ ටයිම්ලයින් මගේ ප්‍රොජෙක්ට් එකට. ප්‍රොජෙක්ට් එකට ඇදගෙන ඔයාලට කරන්න පුළුවන් පොඩ්ඩක් වීඩියෝ එකේ මුල් ටික වැදගත් නැහැ. අන්තිම හරියෙන් තමයි ඕන. ඒ ටික මම මේ විදිහට අයින් කරගන්නවා. හරි. මට මෙතන ඉඳන් තිබුණොත් ඇති වීඩියෝ එක මම මෙතනින් සිලෙක්ට් කරලා මෙතන තියෙනවා මාක් ඉන් කියලා ටූල් එක. ඒක සිලෙක්ට් කරනවා. ඔන්න තෙන්ට වෙනකන් තිබ්බනම් ඇති. ඊට පස්සේ මාක් අවුට් කරගන්නවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ අපේ එහෙම ක්‍රොප් කරගන්න නැත්තම් නිකම්ම කරන්න තියෙන්නේ ඔයාගේ ප්‍රොජෙක්ට් ෆයිල් එකේ ඔයාගේ අවශ්‍ය ෆයිල් එක සිලෙක්ට් කරගත්තා. රයිට් ක්ලික් කරා. එතන බලා ගන්න පුළුවන් ඔයාලට modify කියලා තියෙනවා. එතන තියෙනවා interpret footage කියලා. ඒක සිලෙක්ට් කරගන්න. එතන තියෙනවා අපිට modify clip කියලා ටැබ් එකක් ඕපන් වෙනවා. එතන තියෙනවා frame rate එක හදන්න. මම ඒක ටික් කරගෙන එතන දෙනවා ෆ්‍රේම් රේට් එක 24ක් නැත්නම් ඔයාලට දෙන්න පුළුවන් 23.96ක් කැමති එක මම 24ක් දෙනවා මෙතන ඊට පස්සේ ඕකේ කරනවා ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ වීඩියෝ ක්ලිප් එක අපේ ටයිම්ලයින් එකට ඇද ගන්න විතරයි හරි එච්චරයි කරන්න තියෙන්නේ ඊට පස්සේ ඔයාලට අවුට්පුට් එක මේ විදිහට බලා ගන්න පුළුවන් ඒ විදිහට ඔයාලට ඕන තරම් ස්ලෝ මෝෂන් වීඩියෝස් හදාගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලට වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බෙමු.